ලංකාවේ උපකාරක පන්ති ක්ෂේත්‍රයේ සිටින සුවිශේෂී රසායන විද්‍යා ගුරුවරයෙකු පිළිබඳ කෙරෙන මෙම කෙටි හැඳින්වීම උසස් පෙළ විද්‍යා ගණිත හැදෑරීමට බලාපොරොත්තු වන හෝ හදාරන ඔබට ඉතා වැදගත් වේ යැයි අප විශ්වාස කරමු. ඔහු ගෞරව සාමාර්ථ සහිත රසායන විද්‍යාව පිළිබඳ විශේෂ වේදී උපාධිධාරියෙකි. කැලණිය විශ්වවිද්‍යාලයේ රසායන විද්‍යා අංශයේ උප ප්‍රධානාචාර්ය, රසායන විද්‍යා දෙපාර්තමේන්තු පරීක්ෂණ සහකාර සහ රසායන විද්‍යා සහකාර කථිකාචාර්ය වැනි තනතුරු දරමින් වසර කිහිපයක් සේවය කළ අත්දැකීම් සම්භාරයක් සහිත ගුරුවරයෙකි. එමෙන්ම උසස් පෙළ රසායන විද්‍යාව පාසල් සිසුන්ට විශිෂ්ට ලෙස ඉගැන්වීම සම්බන්ධව ශ්‍රී ලංකා විෂයාභිවර්ධන සංගමයේ සහතිකලාභියෙකු වීම සහ පාසල් ගුරුවරුන්ට උසස් මට්ටමින් උසස් පෙළ සම්මන්ත්‍රණ මාලා සිදු කර විශ්වවිද්‍යාල සහතිකලාභියෙකු වීම ඔහුගේ ඉගැන්වීම පිළිබඳ සහජ දක්ෂතාවය ඇගීමට පත් වූ අවස්ථා කිහිපයක් වේ. ඔහු වසර ගණනාවක් උසස් පෙළ දරු දැරියන්ට රසායන විද්‍යාව නිවැරදිව හා පැහැදිලිව උගන්වමින් ඔවුන්ට විශ්වවිද්‍යාල වරම් ලබා ගැනීම සඳහා අත්වැල් සපයමින් ඔවුන්ගේ මහත් ආදරයට පාත්‍ර වූ ගුරුවරයෙකි. විශිෂ්ටතම රසායන විද්‍යා පන්තිය රසායන විද්‍යා විශේෂවේදී රවීන්ද්‍ර සේනාරත්න.